ආසියානු කුසලාන ක්‍රිකට් තරගාවලිය ගැන විශේෂ දැනුම් දීමක් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ඊයේ දින නිවේදනය කළා. එය මෙසේයි. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය පවසන්නේ ආසියානු කුසලාන ක්‍රිකට් තරගාවලියේ සුපිරි සිව් දෙනාගේ වටේ තරඟ නැරවීමේ ප්‍රවේශපත්‍ර මිල පහළ දැමීමට තීරණය කර ඇති බවයි. ඒ අනුව ඉදිරියේදී කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී පැවැත්වීමට නියමිත සුපිරි සිව් දෙනාගේ වටයේ තරඟ නැරඹීමේ ප්‍රවේශපත්‍ර රුපියල් 1000ක මුදලකට ලබා ගත හැකි වනු ඇත. කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රිකට් ක්‍රීඩාංගණයේ සී සහ ඩී කොටසේ ප්‍රවේශපත් සැප්තැම්බර් මාස 9, 12, 14 සහ 15 දිනවල පැවැත්වෙන තරඟ සඳහා ක්‍රීඩා ලෝලින්ට රුපියල් 1000ක මිලකට ලබා ගත හැකි බවට වැඩිදුරටත් ප්‍රකාශ කර තිබුණා. ඉතින් අපිත් එක්ක රැඳෙන්න ආසියානු කුසලානයේ සුවිශේෂී තොරතුරු සමගින් නිරන්තරයෙන් අපි ඔබ ළඟටම තොරතුරු රැගෙන එන්න සූදානම්. සුබ දවසක් ඔයාලට.